අයිබෝන් ළමයි ගොඩක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා මගේ Gode කෑම YouTube channel එකට. මගේ channel එකෙන් මම හදන්නේ Gode කෑම. ඉතින් Gode කෑම හදන්න ආස හැමෝටම ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. අද මම හදන්න යන්නේ සිංගප්පූරු. එහෙම නැත්නම් මේකට කියනවා ජපාන් බටු කියලා. තවත් සමහරව මේකට කියනවා සියම්පලා කියලා. මේ කොයි නම කිව්වත් එකම ශාකයක් තමයි මේ විවිධ නම් වලින් හඳුන්වන්නේ. ඉතින් ජපාන් බටු ටෙම්පරාදුවක් තමයි මම අද හදන්න යන්නේ. මේක ව්‍යංජනයක් විදිහට හදනවා. හැබැයි අද මම හදන්න යන්නේ ජපාන් බටු ටෙම්පරාදුවක්. ඉතින් ඔයා මේ දකින ජපාන් බටු මේ පත්‍ර යට තියෙන ගෙඩිය තමයි ටෙම්පරාදුවට පාවිච්චි කරන්නේ. ඉතින් අපිට මේකට ඕන ජපාන් බටු ටිකක් මේ වගේ ජපාන් බටු ටිකක් හොයාගන්න. මේක පහසෙන් ඔයාලට හොයාගන්න පුළුවන් දෙයක්. ඉතින් ජපාන් බටු ටෙම්පරාදුව අපි දැන් හදන්න යමු. ඊට පස්සේ තව ඔයාලට ඕනේ මේකට කොච්ච ටිකක්, කුනිස්සෝ ටිකක්, කුනිස්සොම ඕනේ නැහැ. ඔයාලට හාල් මැස්ස උම්බල කල ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ලුණු, තක්කාලි, රම්පේ කඩපිංචා මේ දේවල් ඕනේ. මයි ළමයි අපිට මේකට ඕනේ කොච්චි කොළ ටිකක්. කොච්චි කොළ ගද්දී අර කපුඩු කොච්චි කියලා කියන්නේ චූට් කොච්චි జాතියක් තියෙන්නේ. අන්න ඒ කොච්චි ගන්න පුළුවන් නම් ගොඩාක් රසට මේක හදා ගන්න පුළුවන් අපිට. හැම කොච්චි කොළම දාන්න යන්න එපා. සමහර විට හරි නැති වෙන්න පුළුවන්. ඒ නිසා මේ කොච්චි වර්ගෙම හොයාගන්න පුළුවන් නම් වාට මාර ටේස්ට් එකක් ගන්න පුළුවන්. ඒ අරුණහම සාමාන්‍යයෙන් අපි ටෙම්පරාදුවක් කරන්න අපිට අවශ්‍ය වෙන අබ, කහ, කැලි මිරිස් මේ දේවල් අපිට ඕන කුරුචුට්ටක් මේ දේවල් ඕන. ඒ දේවල් ගන්න මම ඒවා වීඩියෝ එකේ පෙන්නන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාලට ගෙදර පාවිච්චි කරගන්න පුළුවන් දේවල් තියෙන නිසා ඒවා. මම වීඩියෝ එක ටිකක් ඉක්මනට යවනවා. මොකද මේ දේවල් හොදනවා කියලා සාමාන්‍යයෙන් ඔයා දන්නවනේ. නිසා මේ ඔක්කොම හොඳට හොද ගන්න. කෝනිස්ස හොදද්දී දුම් පාරක් හොද ගන්න. කෝනිස්ස වල වැලි තියෙනවා ගොඩක් වෙලාවට. ඒ නිසා වැලි ඉවත් වෙනකන් හොද ගන්න. හොදනවා කියලා අතුලල හොදන්න එපා. එතකොට ඔයාලට ටෙම්පරාදුර දාන කෝනිස්ස නැති වෙයි. ඊළඟට අපි යමු ජපාන් බටු කොහොමද සුද්ධ කරන්නේ කියලා බලන්න. ජපාන් බටු කියලා සුද්ධ කරන්න හරිය ලේසියි. මේක පිහින් වට දෙකට කපලා අර මැද තියෙනවා පොඩි කළු පාට ඇටයක් වගේ එකක්. ඇටයක් නෙමෙයි ඇට ගොඩක් තියෙනවා. අන්න ඒ ටික අයින් කරන්න ඕනේ. ඊට පස්සේ තක්කාලි ටික අපි කපා ගන්නවා. ඒ වගේමයි අපිට ලුණු ටිකත් කපා ගන්න ඕනේ අපි. ඊළඟට හටියක් ලෙපේ තියලා ඒකට අපි තෙල්, පොල් තෙල් එහෙම නැත්නම් වල රේල් තෙලුමත් පාවිච්චි කරන්න පුළුවන්. තෙල් ටික නගනකොට මෙන්න මේ විදිහට අබ ටිකක් ඔයාලට රත් වූ තෙලට දාන්න පුළුවන්. අබ ටික හොඳට පුපුරන්න දෙන්න ඕනේ. අබ ටික හොඳට පුපුරනකොට ඔයා ඊළඟට මේකට කොච්චි ටික දාගන්න ඕනේ. ළමයි කොච්චි නැත්තම් අම මිරිස් උනත් දැම්මට ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් චුට්ටක් සැර වැඩියෙන් කන්න කැමති කෙනෙක් නම් කොච්චි ටිකක් දාගන්න ඕන. වඩාත් රසයි. ඊට පස්සේ කොච්චි ටික මේ විදිහට තෙලෙන් බැදනකොට කරපිංච ටික දාගන්න. ඊළඟට රම්පේ ටික ඔය විදිහට දාගෙන ඒ ටිකත් හොඳට තෙලේ බැදෙන්න දෙන්න සුවඳ එනකන්. ඔයාට දැන් මේ වෙලාවේ ගොඩාක් හොඳ සුවඳක් එනවා ඇති. එතකොට ඔයා පටලෝන් ටිකත් එකතු කරලා මේ විදිහට හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ විදිහට ටිකක් ටෙම්පරාදු කරගෙන යනකොට ඔයා කෝනිස්ස ටික එකතු කරගන්න. මුලින්ම කෝනිස්ස දාන්න යන්න බෑ ළමයි. කෝනිස්ස කියන්නේ ඉක්මනට බැදෙනවා. අර ලොකු එස්සෝ වගේ ගොඩක් වෙලා යන්නේ නැහැ. ඒ නිසා මුලින්ම කෝනිස්ස ටික දැම්මොත් අපි අර දාන තෙල් ටික කෝනිස්සෙන්ට උරා ගන්නවා ගොඩක් වෙලාවට. තෙල් ටික නැහැ. කෝනිස්ස හොඳ ලොකුට ඉන්නවා. මේ ටික හොඳට බැදුනට පස්සේ අපි අර කපාගත්තු ජපාන් බටු ටික මේකට එකතු කරන්න ඕනේ. ජපාන් බටු ටික එකතු කරලා හොඳට කලවම් කරන්න ඕනේ. මේ විදිහට. ඊළඟට අපි මේකට කොච්චි කොළ ටික එකතු කරනවා. මේ විදිහට කොච්චි කොළ එකතු කරාම ළමයි හරිම රසයි. ඔයාලට කොච්චි කොළ නැතු වුණත් හදන්න පුළුවන්. කොච්චි කොළ අත්‍යවශ්‍ය නැහැ. නමුත් දැම්මම රසයි. ඕනම් බැලුමකට කොච්චි කොළ එකතු කරලා බලන්න පුදුම රහයි. ඊට පස්සේ අපි මේකට ලුණු එකතු කරනවා. ඊළඟට කහ කුඩු, ඊළඟට කැලි මිරිස්.
මේ ජාති තුන තමයි අපි එකතු කරන්නේ සාමාන්‍යයෙන්. ඉතින් අපි ගෙදර ඕනම ගෙදරක තියෙනවා මේ දේවල්. ඊළඟට තක්කල් ටික එකතු කරනවා. එකතු කරලා මේක හොඳින් කවලම් කරගන්නවා. චුටක් අර රන්වන් පාට වගේ වෙනකන් මේක ඇත්තටම බැදෙන්න ඕනේ. හොඳට තැම්බෙන්න ඕනේ මේ ජපන් බඩු ටික. ටිකක් නැත්නම් අමුයෙන් වගේ ගත්තොත් පොඩි අඹුරක් එනවා. එතකොට කන්න බෑ. ඒ නිසා හොඳට තැම්බ ගන්න. හොඳට ලියා ගන්න මේක. ගින්දර මධ්‍යම ප්‍රමාණය තියාගන්න. ගොඩාක් වැඩි කරන්න ඕනෙත් නෑ, අඩු කරන්න ඕනෙත් නෑ. වහලා ටිකක් වෙලා විනාඩි 5ක් විතර මේක උයා ගන්න. මෙතන දැන් අපේ ජපන් බටු එක ඇති. ඔයා පොඩ්ඩක් මේක කාලා බලන්න. අදින් පොඩි කරලා බලන්න. ඔන්න ඉතින් අපේ ජපන් බටු ටෙම්පරාදුව අපි හදලා ඉවරයි. කාලා අනිවාර්යයෙන්ම රසගුණ කියන්න මම බලාගෙන ඉන්නවා. ඉතින් ලබන සතියේත් මේ වගේම රසකෑමක් අරගෙන මම ඔයාලඟට එනවා. ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක දිගටම ඉන්න කියලා. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. ඉතින් ලබන සතියේත් තවත් රසකෑමක් අරගෙන එනකන් ගිහින් එන්නම්. සුබ සතියක්.